එතකොට ෆයිල් හැන්ඩ්ලින් කියන මාතෘකාව තුළින් ඔයාලා ඉගෙන ගන්නෙම කොහොමද අපි මේ දේවල් කරගන්නේ කියලා. what is file handling? මොකද්ද file handling කියන්නේ? කොහොමද open කරගන්නේ? ඊට පස්සේ ෆයිල් එක open කරගන්නේ කොහොමද? ෆයිල් එකක තියෙන mode same නැත්නම් අපි දන්නවා අපිට අපි mobile phone එක ගත්තොත් mobile phone එකේ තියෙනවා silent mode එක, ඊට පස්සේ sound දාලා තියෙන mode එක, indoor mode එක, මේ වගේ normal mode එක, සාමාන්‍ය modes කීපයක් තියෙනවා. ඒ වගේ අපි මේ කතා කරන ෆයිල් වල අපිට mode තියෙනවා. මේ ෆයිල් ඕපන් කරගන්නවද, ඒකට දත්ත දානවද, එහෙම නැත්නම් දත්ත දාන්න කියවන්න මේ කියන දෙකටම පාවිච්චි කරනවද, මේ වගේ ඒ අපේ පර්පස් එක අනුව මේ මෝඩ් එක වෙනස් වෙනවා. එතකොට ෆයිල් එක ක්ලෝස් කරන්නේ කොහොමද, data read කරගන්නේ කොහොමද, data insert කරගන්නේ කොහොමද ෆයිල් එකකට, ඊට පස්සේ manipulate කරන්නේ කොහොමද මේ අපි පාවිච්චි කරන data. අද දවසේ ප්‍රධාන වශයෙන් ඉගෙන ගන්න ඔයාලා මෙන්න මේ කියන මාතෘකා කිහිපය. එතකොට අද දවසේ ඇතුළත මෙන්න මේ කියන ෆයිල් හැන්ඩ්ලින් වලට අදාළව සම්පූර්ණ කරුණු වලට අවබෝධ කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි බලමු මොකද්ද මේ ෆයිල් හැන්ඩ්ලින් කියන්නේ කියලා. File handling. In programming, we may require some specific input data to be generated several number of times. Sometimes it is not enough to only display the data on the console. ඒ කියන්නේ දැන් අපි console එකක් පාවිච්චි කරලානේ output එක ගන්න. ඒ කියලා කියන්නේ කළු පාට screen එකක තමයි අපිට output window එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක ඔයාලා try කරලා තියෙනවනේ, මම පෙන්නලා තියෙනවා, ඉතින් ඉන්න දැකලා තියෙනවා. එතකොට අපිට මේකේ පෙන්වන්න පුළුවන් limit එකක් තියෙනවා. limit එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් print එකක් ගත්තට පස්සේ screen එකේ resolution size එකට අදාළව තමයි අපිට බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා data තියෙනවා අපි scroll කර කර පහළට යන්න ඕනේ. මේ විදිහට තමයි බලන්න තියෙන්නේ. ඒතකොට සාමාන්‍යයෙන් large dataත් එක්ක ගනුදෙනු කරද්දී අපිට මේක සාමාන්‍යයෙන් අමාරු දෙයක්. ඒතර මේ අමාරු දෙයක් සාමාන්‍යයෙන් අපිට මේ වගේ අපහසුතාවයෙන් කරනවට වඩා අපිට මේක ෆයිල් එකක වගේ ස්ටෝර් කරගන්න තිබ්බනම් ඊටම වටිනවා. වටිනවා කියන්නේ පාවිච්චි කරගැනීමේ හැකියාව ගොඩක් වැඩි. The data to be displayed may be very large and only limited amount of data can be displayed on the console. එතකොට ඩිස්ප්ලේ එකේ පෙන්වන්න පුළුවන් size එක විතරක් නම් අපිට output තියෙන්නේ, අපිට ගැටලුවක් නැහැ ගන්න පුළුවන්. ඒතර කලින් වගේ very large data වලට අදාළ අපිට මේ process එක පාවිච්චි කරගැනීමේ හැකියාවක් නැහැ. එතකොට ගැටලුවක් ඇති වෙනවා. And since the memory is volatile. volatile කියලා කියන්නේ අපි දැන් program එකක් ගහලා නැවත cut කරලා පස්සේ ඒ values නැති වෙලා යනවා. ඒවා store කරන් ඉන්නේ නැහැ. normally වෙන්නේ ඕක. It is impossible to recover the programmatically generated data again and again. දැන් ඔයාලා වුණත් දන්නවා array එකකට value අපි user input එක විදිහට ගන්නවා නම් අපි එකින් එකට values input කරන්න ඕනේ. values 10ක් නම් ඒ 10 එක අවස්ථාවක input කරනවා, ඊට පස්සේ බැරි වෙලා හරි program එක close වෙලා ගියා අපිත් එක්ක. ඒක නිසා නැවත මේක run කරලා අපි නැවත values insert කරන්න ඕනේ. එතකොට අපි program එකට insert කරන ඉවරෙකුත් නැහැ. අපිට බලාපොරොත්තු වෙන මොකක් හරි හරිම output එක එන්නේ නැති තාක් අපි change කර අපේ code එක අපි try කර බලනවා. එතකොට සාමාන්‍යයෙන් store වෙන්නේ නැති නිසා අපි දුන්න values නැවත නිරන්තරයෙන් අපිට අපේ program එකට input කරන්න සිද්ධ වෙනවා. මේක සාමාන්‍යයෙන් අමාරු දෙයක්, ඒ වගේම අපිට එපා වෙන දෙයක්. However, if we need to do so, we may store in onto the local file system, which is volatile and can be accessed every time. Here comes the need of file handling in C. එතකොට මෙන්න මේ අත්‍යවශ්‍යතාවය නිසා තමයි C කියන programming language එකට file handling වල අත්‍යවශ්‍යතාවය පැනලා තියෙන්නේ. ඊට පස්සේ තමයි file handling වලට අදාළව කොහොමද මේවා store කරන්නේ කියලා අපි කතා කරන්නේ. File handling in C enable to us create, update, read and delete. සාමාන්‍යයෙන් ඔන්න තියෙනවා manipulation කරනවා කියන එකේ meaning එක. manipulate කරනවා කියලා කියන්නේ data අපිට හසුරවනවා කියන එක. ඒ හසුරවද්දී අපිට create කරන්න පුළුවන්, update කරන්න පුළුවන්, ඒවා read කරන්න විතරක් පුළුවන්, ඕනේ නම් delete කරන්න පුළුවන්. ඒ වුණ විදිහකට ඒක user ගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. The files is stored on the local file system through our C program. local file system එක අපි save වෙන්න දෙනවා නම් ඒක අපි program එකේ මේ පිළිබඳව දක්වන්න ඕනේ. The following operations can be performed in a file. දැන් මේ file එක අපිට මෙන්න මේ පහතින් දක්වලා තියෙන දේවල් ටික සිද්ධ කරගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. Opening an exciting file, reading from the file, writing to the file, deleting the file.
ඔන්න ෆයිල් හැන්ඩලින් වලින් අපිට ඉස්සරහම කරගන්න පුළුවන් දේවල් ටික තියෙනවා. ඕපන් කරගන්න පුළුවන්. දැනට excite විදිහට දැනට already හදලා තියෙන ෆයිල් එකක් අපිට ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆයිල් එක ඕන රීඩ් කරගන්න පුළුවන්. ඒකට දේවල් අපිට රයිට් කරන්න ඕන නම් රයිට් කරගන්න පුළුවන්. මේ ෆයිල් එක අපිට අවශ්‍ය නැත්නම් ඩිලීට් කරන්න ඕන නම් ඩිලීට් කරගන්න පුළුවන්. ඔක තමයි ෆයිල් හැන්ඩලින් වල අපි සාමාන්‍යයෙන් සිද්ධ කරන දේවල්. ඊට පස්සේ ඔයාලට ඉගෙන ගන්න පුළුවන් fopen, fclose, getc, putc, getw, putw, fprintf, fscanf, fgets, fputs, feof. දැන් මෙතන දාලා තියෙන්නේ open fopen එක ගැන. දැන් මේ f කියන එකෙන් හැම වෙලේම denote වෙන්නේ මතක තියාගන්න f කියලා මේ තියෙනවා නම් මුලින් අවසානට නෙවෙයි මුලින් තියෙනවා නම් ඒකෙදි කියවෙන්නේ ෆයිල් කියන එක. fopen කියලා කියන්නේ opens a file. ෆයිල් එක open කරන්න. fclose කියලා කියන්නේ closes a file. getc කියලා කියන්නේ අපි දන්නවා c පාවිච්චි කරන අපි Java වලට get කියලා කියන්නේ අපි get method එක ගැන කතා කරා කලින්. ඒතකොට getc එකෙන් එන්නේ reads a character from a line. ඒ කියන්නේ අපි හිතමු hello කියලා සම්පූර්ණ තිබ්බා කියලා. ඒතකොට hello කියන එකේ getc කියලා තිබ්බොත් එන විදිහට පළවෙනි letter එක මෙයා read කරගන්න. ඊට පස්සේ put c එක තියෙනවා write character to a file. අපි දැන් ෆයිල් එකේ මේවා ලියන්නත් ඕනේ. ලියනවා කියලා කියන්නේ write කරනවා කියන එක. ඒකටත් අපිට put c කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට මේ වගේ තමයි මේ ඔක්කොම මෙයාලට වෙන් වෙච්ච කාර්යභාරයක් තියෙනවා. printf එකෙන් වෙන්නේ normal print එකක් වගේම තමයි. හැබැයි දැන් ෆයිල් වලට අදාළ print එකක් නම් කරන්නේ ඒකටත් දාලා තමයි මෙයා print එක සිද්ධ කරන්නේ. fscanf එකත් එහෙමයි, fgets එකත් එහෙමයි, fputs එකත් එහෙමයි, feof. මෙන්න මේ feof කියන එක අපිට පොඩ්ඩක් වැදගත් වෙනවා. මේක වැදගත් වෙන්නේ f කියන එකෙන් කිව්වේ ෆයිල් කියන එක, key කියලා කියන්නේ n කියන එක, o කියලා කියන්නේ ok කියන එක, end of detects end of file maker in a file. file end of file කියන එක තමයි මේකෙදි කියවෙන්නේ. feof මේක අපිට සාමාන්‍යයෙන් පාවිච්චි ගන්න වෙනවා. ඒකින්ද පොඩ්ඩක් දැනට මොකද්ද මේ වගේ කියන්නේ කියලා මතක තියාගන්න. ඊළඟ syntax එකක් දීලා තියෙනවා f ෆයිල් එකට අදාළව ෆයිල් එක ඕපන් කරලා තියෙනවා. ඊට පස්සේ constant character එකකින් ෆයිල් path එක multiplicate කරලා තියෙනවා. මෙතනත් මෙතන ෆයිල් point එකක් තමයි හදලා තියෙන්නේ. fopen මම කිව්වා ෆයිල් හැන්ඩලින් පාඩමෙන් අපිට pointers පාවිච්චි කරන්න සිද්ධ වෙනවා කියලා. මේ තමයි ඒ පාවිච්චි කරලා තියෙන දේවල්. system mark එක තියෙනවා වල් බලා ගන්න පුළුවන්. constant char file path constant char mode එක. fopen එකේදී වෙන්නේ ෆයිල් එකක් අපිට ඕන නම් අලුතෙන්ම ක්‍රියේට් වෙන්න දෙන්න පුළුවන්. එහෙම නැත්නම් දැනට තියෙන එකක් රීඩ් වෙන්න දෙන්න පුළුවන්. ඔය වගේ දේවල් ටිකක් කරගන්න පුළුවන්. We must open a file before it can be read. Write to update. The fopen function is used to open a file. The syntax of the fopen is given below. ඔන්න දැන් මෙයාගේ fopen එක්කෙනාගේ දාලා තියෙන මොකද වෙන්නේ කියලා file pointer fopen වර්ණන ඇතුලේ constant character වැඩි කිරීම file name constant character වැඩි කිරීම mode. මේක තියෙන එක calculation එකක්. මේකෙන් විතර output වෙන්නේ file එකකට අදාළ mode එක දුන්නාට පස්සේ දැන් මෙතන තියෙන syntax එක විතරයි. example එක අපි ඊට පස්සේ බලමු. The fopen function is accept two parameters. fopen එක ඇතුලේ parameters දෙකක් තියෙනවා කියනවා. වෙන parameters එකක්වත් තියෙන්න බෑ. The final name is string. If the file is stored at some specific location, then we must mention the path at which the file is stored. එතකොට මේකෙදී
අපි මෙයාලගේ path එක එහෙම නැත්නම් කොතනද මෙයා තියෙන්නේ කොතනද ඉන්නේ කියලා අනිවාර්යෙන් කියන්න ඕනේ. ඊට පස්සේ the final name string if the file is stored at some specific location, then we must mention the path at which the file is stored. Example, a file name can be like C directory, so me folder, so me file. මෙන්න මේ විදිහට අපිට URL එක බලා ගන්න පුළුවන් මෙයාලට අදාළව වෙනස් වෙනවා. ඉස්සරවම some folder කෙනෙක් ඊට පස්සේ some filter කෙනෙක්. The mode is which the file is to be opened. It is a string. එතකොට මේකට අදාළව කියන්නේ file is to be opened. ෆයිල් එක ඕපන් ලයින් එක ඕපන් එක පාවිච්චි කරපුවාම මේ විදිහට තමයි මෙයාගේ ඕපනින් වැඩ ටික සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මේ තියෙන modes ටික R එකෙන් කියන්නේ read එක විතරයි, W එකෙන් කියනවා write එක විතරයි, A කියන එකෙන් කියනවා W and R. එහෙම නැත්නම් write read and read එක සහ write එක කියන දෙකම කරගන්න පුළුවන්. A කියන එකත් W කියන එකත් දෙකම. R plus W plus A plus මෙන්න මේකටත් අදාළව අපිට පුළුවන් R එක W A එක R plus W plus A plus RB මේ වගේ මොනවද වෙන්නේ කියලා තියෙනවා මෙතන දාලා opens a text file in read and write mode මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. දැන් මේක චුට්ටක් මතක තියාගන්න මේ වගේ එකින් එක චුට්ට වෙනස් වෙනවා ඒක නිසා. example එකක් දාලා තියෙනවා ඔයාලට include stdio.h integer main function ඊට පස්සේ open brace එකක් තියෙනවා file pointer එක තියෙනවා කලින් integer pointer වගේ තමයි integer pointer එක දාගත්තා වගේ දැන් තියෙන්නේ integer pointer දැන් තියෙන්නේ file ඊට පස්සේ while loop එකක් දාලා මේකේ open කරගත්තු file එකට දාලා data තියෙනවා ඒවා read කරගන්න තමයි දීලා තියෙන්නේ R එක විතරයි R mode එකේදී වෙන්නේ read කරගන්න විතරයි ඊට පස්සේ while loop එකක් දාලා තියෙනවා nested එකක් nested කියන්නේ nested නෙමෙයි මෙතන මේ infinite loop එකක් දාලා තියෙනවා එකක් විතර දීලා තියෙන හින්දා එයා නිරන්තරයෙන් run වෙන එක සිද්ධ වෙනවා ch කියලා character එකක් හදලා තියෙනවා ch සමානයි forget fp කියලා f get c if ch equal eof ඊට පස්සේ break එකක් දාලා print එක දාලා තියෙනවා specify c ch එතකොට මේකට අදාළ මෙන්න මේ විදිහට තමයි මෙයාලගේ condition එක සිද්ධ වෙන්නේ